හායි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ඔයාලට කොහොමද? මගේ නම අයේෂා. මම දැනට ජීවත් වෙන්නේ ජර්මනියේ. ඉතින් මේ ඉන්නේ මගේ චූටි පුතා. මං මේ චූටි පුතත් එක්ක යන්නේ එයාව නර්සරියට ගිහින් දාන්න. ඉතින් අද අපට හොඳටම වැස්ස තියෙන දවසක්. පේනවනේ. එයාට මාර සතුටුයි මේ විදියට වැස්සේ යනකොට. වැස්ස විතරක් නෙමෙයි, අද හුළඟක් තියෙනවා හොඳටම. ඉතින් අපි ගේ ළඟ ඉඳලා චූටි පුතාගේ නර්සරියට යන්න විනාඩි 15ක් විතර යනවා. අපි දෙන්න හැමදෑම මේ විදිහට පොඩි කයියක් දාගෙන ඉතින් යනවා. අද අපිට හරිම සීතල දවසක්. ජර්මනිය කියන්නේ ඉතින් සීතල රටක් නේ. සීතල කියන වචනේ උපරිම තේරුම ගන්න නම් වින්ටර් සීසන් එක එන්න ඕනේ. ඉතින් මං මේ පුතත් එක්ක යනකොට එයා මොනවා හරි අතට ගන්නවා. පේනවනේ කෝට්ටක් අරගෙන මේ වතුර වලවල් වලට ගගහ තමා එයා මේ යන්නේ. එයා ඒකෙන් ඉතින් ලොකු සතුටක් විඳිනවා. මගේ වීඩියෝ එක බැලුවට thank you so much. Subscribe කරන්න. Bye.